හොඳයි අපි මේ විදිහට මේ පරණ කෙසින් එකෙන් සේරම කොටස් ටික ගලවලා අපි වෙන වෙනම අයින් කරනවා. කෑල්ලෙන් කෑල්ල ගලවනවා අපි දැන් මේ වෙලාවේ ටික. හරි දැන් මේ විදිහට අපි කේසින් එක ඉස්සරහා කොටස හරි ගස්ස ගන්න ඕන විදුරු වලින්. ඒක නිසා මේ ඉස්සරහා කොටස මෙටල් පාර්ට් එක කපලා අයින් කරන්න අපි මේ විදිහට ඉස්සරහා කේසින් කොටස මාක් කරගන්නවා. හොඳයි දැන් මෙන්න මේ විදිහට කපන්නගෙන යද්දී ඔයාලට පුළුවන් ඇන්ගල් ග්‍රයින්ඩර් පාවිච්චි කරන්න. එතකොට තලය අනිවාර්යෙන් හොඳ ක්වොලිටි ප්‍රමාණය හොඳ ක්වොලිටි වර්ගයේ තලයක් වෙන්න ඕන. නැත්නම් මේක මේ ග්‍රයින්ඩරේ ඉස්සෙන්න පහත් වෙන්න බලනවා. කපන ඇන්ගල් එකත් වෙනස් වෙන්න බලනවා. වගේ කැපුම් පාර මේ මෙටල් එකට සෙට් වෙන කැපුම් පාරත් වෙනස් වෙන්න බලනවා. ඒකෙන්ද හොඳ තලයක් පාවිච්චි කරන්න. මේ විදිහට ඇන්ගල් ග්‍රයින්ඩරෙන් කපලා සම්පූර්ණයෙන් ඔයාගේ ඉස්සරහා මූණ අයින් කරලා දාන්න. වැඩිපුර රිවට් වගේ දේවල් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා නම් ඒවත් තලෙන්ම ගෙවලා අයින් කරලා දාන්න. එහෙම නැත්නම් ග්‍රයින්ඩින් තලයක් හරි පාවිච්චි කරලා ඒවා මට්ටම් කරගන්න. ඊළඟට ඔයාලා වැලි කොලයක් පාවිච්චි කරලා මේ විදිහට කේසින් එකේ තියෙන මලකඩ වගේ දේවල් අයින් කරගන්න. සේරම මලකඩ අයින් කරගත්තට පස්සේ කේසින් එක සම්පූර්ණයෙන් පිහිටලා මෙන්න මේ විදිහට ස්ප්‍රේ කරගන්න පුළුවන් ඔයාලට පේන්ට් එක. මේකේ ඔයාලට වැඩි දුර කල් පවතින පේන්ට් එක ඕන නම් මුලින්ම QD පේන්ට් එක මුලින්ම ස්ප්‍රේ කරගන්න. ඊට පස්සේ මේ විදිහට ස්ප්‍රේ ෂයින් වෙන්න බ්ලැක් හරි ඔයාලා කැමති පාට එකකින් ස්ප්‍රේ එකක් ඔයාලට දාගා ගන්න පුළුවන් ඒක උඩින්.
කේසින් එක පිටිපස්සට සෙට් කරන කවරේ මේ විදිහට වැලි කොලකින් හොඳට හුර ගන්නවා. ඒක පේන්ට් කරගන්න ඕන නිසා. ඊළඟට මේ වෙන විදිහට කේසින් එක යටින් ෆෑන් එකක් ලොකු ෆෑන් එකක් මවුන්ට් කරගන්න සිදුරු ටිකක් අපි විද ගන්නවා. අපි ඊළඟට මේ විදිහට කේසින් එකේ තියෙන අනිත් සියලුම කුණු දූවිලි ටික අයින් වෙන කේසින් එක හොද ගන්නවා හොඳට. දැන් මේ කොටසදී අපි කරන්නේ නිල් පාට මම මේ පෙරලාදී පාවිච්චි කරන නිල් පාට මොකක් හරි පේන්ට් එකකින් ෆෑන් එකේ තියෙන සයිස් එකට මේක ඔයාලට පේනවා ඇති මේ නිල් පාට මම මාක් කරගෙන තියෙනවා. ඒ විදිහට ඔයාලට කැමති දෙයකින් ෆෑන් ටික තියෙන විදිහ දරවශයක් මාක් කරගන්න පුළුවන්. මම මේ බිල්ඩ් එක සඳහා පාවිච්චි කරන්නේ Golden Field කියන බ්‍රෑන්ඩ් එකේ ෆෑන්. ඔයාලට මේක Armaguard බ්‍රෑන්ඩ් එකේ Fantasy බ්‍රෑන්ඩ් එකේ ෆෑන් නම් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ විදිහට ෆෑන් එක වීදුරුවට මවුන්ට් කරන්න අපිට සිදුරු විද ගන්න ඕන. අපි ඒක නිසා අපි කලින් හදාගත්තු මාක් එක උඩින් මේ විදිහට ෆෑන් එක තියලා ෆැබ්‍රික් පේන්ට් එකක් පාවිච්චි කරලා ෆෑන් එකේ සිදුරු තියෙන තැන අපි වීදුරුව උඩ අඳිනවා. හොඳයි ඊළඟට අපි දැන් මේ විදිහට අපි මාක් කරගත්ත සිදුරු තියෙන මාක් කරගත්තට පස්සේ වීදුරු විදින කටුවකුයි සාමාන්‍ය ඩ්‍රිල් එකකුයි පාවිච්චි කරලා අදාළ සිදුර විද ගන්නවා වීදුරු උඩ. මේ වෙලාවදී ඉන්න සිදුරු විදිහදී අනිවාර්යෙන් වතුර ටිකක් දාගෙන තමයි මේක විදින්න ඕන. නැත්නම් වීදුරුව පොඩ්ඩක් වතුර යන්න බලනවා. ඊළඟට මේ විදිහට ෆොයම් ක්ලීනර් එකක් පාවිච්චි කරලා මං කපුරදියකුත් එක්ක පාවිච්චි කරලා වීදුරුව මේ විදිහට ක්ලීන් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට සාමාන්‍ය ෆෑන් හයි කරන ගන්න යනයි ගැලපෙන වොෂර් ඔය පාවිච්චි කරලා මම මේ විදිහට වීදුරුවට දැන් අපේ කූලින් ෆෑන් ටික සෙට් කරගන්නවා. කලින් අපි ෆෑන් ටික හයි කරගත්තේ ඉස්සරහා කොටසට. දැන් අපි උඩ කොටසට ගැලපෙන සෙට් කරන වීදුරුවට ෆෑන් ටික හයි කරගෙන ඒ වීදුරුවත් ක්ලීන් කරගෙන ඒක උඩට කේසින් එක උඩට හයි කරමු. එතකොට මේ කේසින් එකේ උඩ කොටස වීදුරුව අපි දැනට සවි කරන පාවිච්චි කරන්නේ ගම් එක. මේකට වඩා ලී යලන ගම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක ඇප්ලයි කරලා පැය 24ක් විතර තියන්න හොඳට වේලෙන්න.
හරි දැන් අපි ඉස්සරහා කේසින ඉස්සරහයි කරනගත්තු වීදරුව විද ගන්නවා මේ විදිර කොන් හතරකින් මොකද මේ අපේ වීදුරු හයි කරන්නවන දැන් අපේ කේසින ඉස්රාට මේකට අපිට බෝල්ට් ඇන පාවිච්චි කරන්න පුළුවන් ගැලපෙන සේසර එක ඒ ඔක්කෝ මැන අපි පේන්් කරගන්නත් ඕන කළු පාටින් එතම එක නියම ලුක් එකන්නේ හරි ඊළඟට මේ විදිර වාලා බීදුරුවක් කපා ගන්නවන ඔයාගේ කම්පියුටර් කේසගේ සම්පූර්ණ පැත්තක් වැහෙන විදිර ඉට පස්සේක මේ විදිර කම්පියුටර් ගුඩින් තියලා ඔයාගේ සිදුරු විද ගන්න ඕන ගැලපෙන විදිර කොන්හතරෙන් ඒ අපි කේසින්න එකට පැත්තෙන් සයිව් කරන්න ඕන නිසා මෙතන තියෙන අපි මේ බිල්ඩක පහදන්න පාවිච්චි කරන පාට්ස් ටික ඇතරම මේ හදන්නේ කෝටු කොඩ් ප්‍රොස්සරයක් එක බිල්ඩ එක ගොඩක්ම බජෙට්ටන විදි හදන්නේ අපි පාවිච්චි කරන්න බෝඩ් එක SSP 5Q SC ප්ලස් එක එතකොට අපි හඩ්ඩ පාවිච්චි කරනවා DDR2 RAM කාඩ් දෙකක් පාවිච්චි කරනවා GTX 750 Ti 1GB කාඩ්ඩක් පාවිච්චි කරනවා එතකොට තව ඔයාලම කලින් වගේ ෆෑන් ටික තියෙනවා මේක ගෝල්ඩන් ෆීල්ඩ් කෝටු ක්වාඩ් ප්‍රොසෙසර් පාවිච්චි කරනවා රෙන්යු පවර් සප්ලයි එකක් පාවිච්චි කරනවා මෙතන කොට 550 පවර් සප්ලයි එක පාවිච්චි කරනවා RGB කූලින් ෆෑන් එකකුත් එක්ක ලින් බිල්ඩ් වෙනවා දැන් මේ විදිහට පවර් සප්ලයි එක මුලින්ම කේසින් එකට මවුන්ට් කරගන්නවා මේ තියෙනයි පාවිච්චි කරන මදර් බෝඩ් එක මේ මදර් බෝඩ් එකත් එක්ක අපි Core 2 Quad Q6700 8M cache තියෙන ප්‍රොසෙසර් එකක් පාවිච්චි කරනවා මේ කෝස් හතරක් තියෙන නිසා අපිට Core 2 Duo එකට වඩා ලොකු ස්පීඩ් එකකට යන්න පුළුවන් සාමාන්‍ය කූලරයක් පාවිච්චි කරනවා ඔයාලට පුළුවන් නම් මේකට කොපර් කූලරයක්ම පාවිච්චි කරන්න දැන් මේ විදිහට අපි කූලරේ සෙට් කරගෙන සම්පූර්ණ හේන ටික තත කරගන්නවා ඊට පස්සේ මම මේ විදිහට සම්පූර්ණ මදර් බෝඩ් එකම අපේ කේසින් එකට මවුන්ට් කරනවා ග්‍රැෆික් කාඩ් එකත් එක්ක මවුන්ට් කරගන්නවා ඔක්කොම දැන් මේ තියෙන සම්පූර්ණ සිස්ටම් යුනිට් එක කේබල් මැනේජ්මන්ට් එකට කලින් අපි VGA එකට පවර් කේබල් එක සෙට් කරගන්නවා දැන් මේ විදිහට මේන් බෝඩ් එකේ පවර් කේබල් එක 12 load දැන් මේකේ අපිට මදර් බෝඩ් එකට තියෙන්නේ 8 pin power connector එකක් මේ පාරණ බෝඩ් එකක් වුණාට මේක 8 pin power ගන්නවා කියන හොඳට performance කරන මදර් බෝඩ් එකක් සම්පූර්ණ බිල්ඩ් එක ඉවර කරාට පස්සේ අපිට මේ වගේ ලුක් එකක් තමයි ආවේ. ඇත්තටම මේක ඉතාම හරිම ලස්සනයි. මේක මේ ඔයාලා පාවිච්චි කරද්දී සම්පූර්ණ ක්ලියර් වීදුරු නැතුව මේ වගේ ටිකක් සාමාන්‍යයෙන් කළු ග්ලාස් පාවිච්චි කරන්න. එතකොට මේ ෆෑන් එකත් එක්ක ගොඩක්ම ලස්සන ක්වොලිටි එකක් එනවා. ෆෑන් උත් පාවිච්චි කරද්දී පුළුවන් තරම් සිංගල් කලර් රින් එකක් තියෙන ෆෑන් එකක් පාවිච්චි කරන්න. මේක අනිවාර්යෙන් ඔයාලා මේ විදිහට හරි ගස්සද්දී කේසින් එකේ කොහෙන් හරි අනිවාර්යෙන් යට පැත්තෙන් ලොකු ෆෑන් එකක් තියලා පාවිච්චි කරනවා. මම තාම මේකට එක සම්බන්ධ කරේ නෑ. මම සිතුරු ටික විද්ද විතරයි. පොඩ්ඩක් මේක ටෙස්ට් කරන්න පාවිච්චි කරපු හින්දා දැනට ඇත්තටම මේක ඉතාලම හොඳට ගොඩක් ලස්සනට තියෙනවා. සාමාන්‍යයෙන් ආම ගාඩ් එකේ ෆැන්ටේජ් එකේ ඉන්න කේසින් සමහර කේසින් වලට වඩා ගොඩක් ලස්සනට අවිල්ල තියෙනවා. ඔයාලා හදලා පාවිච්චි කරන්න ගොඩක් අඩු වියදමක් යන්නේ. ඔයාලා බලන්න මම දැන් මේකේ ගේම් ප්ලේ එකකුත් ප්ලේ කළ වීඩියෝ රැඩ් කරා. ගේම් එක ප්ලේ කරද්දී මම සාමාන්‍යයෙන් පොඩ්ඩක් බෝඩ් එක වෙනස් කරා මේකේ. මොකද කොඩ් ගෝස්ට් මම පුළුවන් තරම් හයි සෙටින් දාලා ගහන්න පාවිච්චි කරේ.
එතකොට මම මේකට සාමාන්‍ය P67 මද බෝඩ්ඩක් ෆොස්කෝන් P67 මද බෝඩ්ඩයක් පාවිච්චි කරේ කලින් තිබුණු මද බෝඩ් එක LG775 බෝඩ් එක කෝටුකට ප්‍රසරත් එක පාවිච්චිරප එක මේ මීඩියම් සිටින් කිසිම ප්‍රශ්න නැතුව පාවිච්චි කරන්න පුළුවන් එක රැම් අප්ග්‍රේඩ් එක මට ගොඩක් දුරට යන්න බැරි වුණු නිසා තමා 8GB තනි රැම් කාඩ්ඩක් ගාලා පාවිච්චි කරන්න මම මේ P67 මද බෝඩ් එකට ආවේ නැතන් ඒ බෝඩ් එකෙත් ඒ සිස්ටම් යුනිට් එක සම්පූර්ණ මේ විදියට Call of Duty Ghost වලට මීඩියම් සෙටින් ගහන්න පුළුවන් RAM එක 4GB වලින් එක 6 වගේ කරොත් high setting ගහන්නත් පුළුවන් ඔයාලට ඇත්තටම මේක ගොඩක්ම බජට් එක අඩුවෙන් කරන්න පුළුවන් බිල්ඩ් එකක් ඒකේ නැතේ සල්ලි නැති කෙනෙක්ට උනත් තමන් ලස්සන කේසින් එකක් ගැන සීනයක් තියෙනවා නම් මහන්සි වෙලා මේ විදිහට තමන්ට මේ කේසින් එක හරි ගස ගන්න පුළුවන් ඒ වගේම මේක ඇතුළට දාලා තියෙන පාර්ට්ස් ටිකත් ගොඩක්ම බජට් රේන්ජ් එකේ පාර්ට්ස් ටිකක් තාම මම ඇඩ් කරලා තියෙන්නේ සම්පූර්ණ මුළු විදිහටම කියන්නේ මේ වගේ මැෂින් එකක් හදාගන්න Core i5K second generation K processor එකක් එක්කම යන්නේ හදාගන්න රුපියල් 40000ක් වගේ පොඩි මුදලක් ඔයාලට යන්නේ මේ කේසින් එක හදන් යද්දී මොනවම හරි ගැටලුවක් මත වුණොත් මේ වීඩියෝ එකට කමෙන්ට් කරන්න අපි උත්තර දෙන්නම් මේක තමයි අපේ පළවෙනි වීඩියෝ එක දෙවෙනි වීඩියෝ එකත් අරගෙන ඉක්මනටම හම්බ වෙන්නම් ඔයාලව බොහොම ස්තුතියි